Hello everyone. මෙච්චර කාලයක් අපේ YouTube channel එක නරඹුවා නම් ඔයගොල්ලෝ දන්නවා අපේ WhatsApp group එකක් තියෙනවා කියලා. keshatransplant family. ඒක තියෙන්නේ අපේ case හිටවපු clients ලට. ඒක හරහා ඒගොල්ලෝගේ උපදෙස් ගන්නවා. ඒගොල්ලෝ අතර කතා වෙනවා. ඒක සාමාන්‍යයෙන් මුල්ම මාස 6 තමයි clients රැඳලා ඉන්නේ. ඒක දැනට ඉන්නවා 400ක් විතර පහුගිය මාස 6 දී වගේ case හිටවපු අය. ඒතකොට කට්ටිය එකට එකතු වෙනවා. ඒතරින් මාස 6 දී එතරින් අයින් වෙනවා. හැබැයි අර මුල්ම මාස 6 දෙන්නේ මොකද case වර්ධනයෙන් 60%ක් විතර වෙනවා මාස 6 දී. ඒතර ඒ අවශ්‍යම කාලෙදී අපි clients ළඟ තියාගෙන ඒකට උපදෙස් දීලා ඒගොල්ලන්ට අවශ්‍ය වර්ධනය අපි ලබා දෙනවා. මේ client කෙනෙක් අහලා තිනවා එයා Finasteride ද්‍රාවණය පාවිච්චි කරන ගමන් derma roll එකක් පාවිච්චි කරන්නද කියලා. ඉතින් අර derma roll එක තියෙන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා අපේ චර්මයේ පිටම පොත්ත epidermis එක. ඉතින් ඒ epidermis එකෙන් සාමාන්‍ය 15%ක් වගේ තමයි අර පිටින් දාන වතුර වල මිශ්‍ර වෙච්ච ඕන ද්‍රාවණයක් ඇතුළු වෙන්නේ. ඉතින් අර Finasteride එක බෙහෙත තියෙන්නේ ද්‍රාවණයේ තියෙන්නේ ඒක අලුත් බෙහෙතක් Finasteride 0.25 ඒක තියෙන්නේ අර කෙස් වල DHT ඉෆෙක්ට් එක DHT හින්දා කෙස් යන්නේ. ඉතින් DHT ඉෆෙක්ට් එක මර්ධනය කරන් තමයි ඒ බෙහෙත තියෙන්නේ. ඒක ඉතා හොඳ බෙහෙතක්. minoxidil PRP වලට වඩා හුඟක් හොඳයි. මිලත් අඩුයි. පිටරටින් ගෙන්නනවා නම් අතරමුක 50000ක් විතර යනවා. ලංකාවේ අපෙන් ගන්නවා නම් සුළු මුදලක් යන්නේ. ඒකත් එක්කම අපේ ක්ලාස් වල නොමිලේ ඔක්සිජෙට් කියලා pressure treatment එකක් එක්ක මාස පතා නොමිලේ ගන්නත් පුළුවන්. ඉතින් Finasteride ද්‍රාවණය තමයි හොඳම බෙහෙත. දැන් ඒක ගාලා ඔළුවේ තිබ්බාම 15%ක් වගේ තමයි ඇතුල් වෙන්නේ. හැමත DHT effect එක block කරන්න ඇතුල් වෙන්නේ එච්චරයි. හැබැයි ඒ ද්‍රාවණය හදලා තින්නේ ඒ 15% ප්‍රමාණවත් වෙන්න. ඒකයි 0.25 strength එක හදලා තින්නේ. දැන් derma rolling කරන්නේ අර හැමේ පිටම පොත්තේ epidermis එකේ සියුම්ම සිදුරු හදනවා. ඒතර වෙන්නේ අර බෙහෙත් ඇතුල් වෙන ප්‍රමාණය යම් ප්‍රමාණයකට වැඩි වෙනවා. ඒ හදන සිදුරු ප්‍රමාණය අනුව ඒක derma roll එක පාවිච්චි කරන ක්‍රමයක් තියෙනවා. හැබැයි කිසිම තුවාලයක් නොවෙන්න කරන්න ඕන අර හැමේ පිටපොත්තේ විතරක් සිදුරු හැදෙන්න. ඒ කියන්නේ ලේ සලීමක් වෙන්න බෑ. වේදනාවක් තියෙන්න බෑ. අර පොඩ්ඩක් සිදුරු ටිකක් හැදෙනවා තමයි වෙන්නේ. ඒක අත්‍යවශ්‍යමයි කියලා කියන්න බෑ. හැබැයි ඒක පාවිච්චි කරන එක වඩා හොඳයි. ඒක නැතුවත් අර බෙහෙත ගන්න එකේ අර ඒක හදලා තියෙන concentration ඒ strength එකකින්ද ඒ 15% ඇතුළු වීම ප්‍රමාණවත්. මොකද ඒකෙන් අවශ්‍ය effect එක එනවා. derma roll එක වැඩි ප්‍රමාණයක් ඇතුළු වෙනින්ද ඒකේ effect එක පොඩ්ඩක් වැඩි. හැබැයි ඒක අත්‍යවශ්‍යම නෑ. ඉතින් කෙස් සම්බන්ධ උපදේශ ඕන නම් අපිට ඕන්ලා කමතන්න අපි keshatransplant ලංකාවේ ප්‍රමුඛ hair transplant ආයතනය. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant